හායි යාළුවනේ, වීඩියෝ එක පටන් ගද්දිම මං ඔයගොල්ලන්ගෙන් ආදරයෙන් ඉල්ලා සිටිනවා මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා නැති අය බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න හොඳේ. ඉතින් අද ඔයගොල්ලන්ව මං එක්කන් යන්නේ කොළඹ ඉඳලා කිලෝමීටර් 150ක් වගේ දුරින් තියෙන ලස්සන පන්සලකට. මේ පන්සල නම් ගොඩකින් හඳුන්වනවා. The Golden Temple. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ මේ පන්සල මොකක්ද කියලා. ඔව්, ඔයගොල්ලෝ හිතුවා හරි. මේ දඹුල්ලේ ලෙන් විහාරය. එහෙම නැත්තම් රන්ගිරි දඹුලු පන්සල. මේ පන්සල ගොඩක් පැරණි ඉතිහාසයක් තියෙන පන්සලක්. මේ පන්සල ලෙන් විහාරය කියලා හඳුන්වන ප්‍රධානම හේතුව තමයි මේ පන්සලේ තියෙනවා ලෙන් පහක්. මේ ලෙන් අතරේ විශාලම ලෙනේ බුද්ධ ප්‍රතිමා 50කට වැඩි ප්‍රමාණයක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒ වගේම මේ ලෙන ඇතුලේ බිතු සිතුවම් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ බිතු සිතුවම් අතරින් අපේ ශ්‍රී ලංකාවේ ඉතිහාසය, බුද්ධ ඉතිහාසය වගේ දේවල් නිරූපණය කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මං කියන්නේ රන්ගිරි දඹුලු පන්සලට එහෙම නැත්තම් දඹුල්ලේ ලෙන් විහාරයට යනවා නම් උදේ වරුවේ හරි හවස් වරුවේ හරි යන්න කියලා. මොකද ඒකට ප්‍රධානම හේතුව තමයි ඉතින් උදේ හරි හවස හරි ගිහාම අපිට දඹුල්ලේ පන්සලට යන්න ලේසි. මොකද පඩි ගොඩක් නගින්න තියෙනවනේ. ඒ වගේම ඔයගොල්ලෝ යද්දි සැහැල්ලු ඇඳුමක් ඇඳන් යන්න. මං කියන්නේ සමර් ඇඳුමක් කියලා. සමර් සැහැල්ලු ඇඳුමක් ඇඳන් යන්න. ඒ වගේම මේ පන්සලේ ගොඩක් ඉන්නවා ගොරිල්ලා. ඔයගොල්ලෝ කෑම එහෙම අරන් යනවා නම් ගොඩක් පරිස්සමෙන් යන්න. මොකද ඒගොල්ලෝ ඔත්තු කරන් ඉන්න නිසා ඉඳලා එහෙම ඉන්න බයිනවා හොඳේ. එහෙනම් දැන් ඔයගොල්ලෝ බලන්නකෝ මේ ලෙන ඇතුලේ තියෙන බුද්ධ ප්‍රතිමා ගොඩ, ඒ වගේම සිතුවම් ගොඩ. ඒ වගේම එහෙම ලස්සන වීව් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එහෙනම් මං අදට සමුගන්නම්. වීඩියෝ එකේ අන්තිම වෙනකන් රැඳිලා ඉන්න හොඳේ. වීඩියෝ එක අන්තිම වෙනකන් බැලුවට thank you. එහෙනම් මං අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් දැනට සමුගන්නවා. බයි බයි..